බෞද්ධාලෝක කඨින සමාප්ති පින්කම් මාලාව. ඈලිපොළ බෞද්ධාලෝක මහා විහාරස්ථානයේ කඨින පින්කම හා සබැඳි මහා පින්කම් මාලාව නොවැම්බර් මස 3 වන දින සත් සති පූජාමය පින්කම, නොවැම්බර් මස 4 වන දින විජිතපුර ශ්‍රී සුබෝධ ස්වාමීන්ද්‍රයන් වහන්සේගේ මංගල කාව්‍යමය ධර්මදේශනය, නොවැම්බර් මස 5 වැනි දින අලුයම කඨින චීවරය රැගත් පෙරහැර ඇහැලේපොළ ග්‍රාමයේ පෙරහැරින් වීදි සංචාරය කර විහාරස්ථානයට පැමිණ එදින සංඝගත දක්ෂිණාව සිදු කරනු ලැබේ. මෙම පින්කම් මාලාවේ ප්‍රධාන අනුශාසකත්වය මඩවල උල්පත මහාවිද්‍යාලයේ සහකාර විදුහල්පති බෞද්ධාලෝක විහාරයේ ගරු විහාරාධිපති අතිපූජ්‍ය අලුත්වැව සමිත ස්වාමීන්ද්‍රයන් වහන්සේ විසින් සිදු කරනු ලබයි. වසර 90කට ආසන්න ප්‍රෞಢ ඉතිහාසයකට හිමිකම් කීමෙන් එදා සිට අද දක්වා මෙසේ සිදු කරගෙන එනු ලබන මෙම උදාරතර පුණ්‍ය කර්මයට සැදැහැති ඔබ සැමට කරන ගෞරවනීය ආරාධනාවයි. පව් සිදු වෙන්නැති නොදැනීම.